හරි ඉතින් ඔන්න අද ෆ්ලෑෂ් සීසන් 6 එකේ 9 වෙනි එපිසෝඩ් එක අරගෙන ආවා. ඉතින් මේ එපිසෝඩ් එක එන්නේ ෆ්ලෑෂ් සහ අනිත් ලෙජන්ඩ්ස් ලගේ ක්‍රොස්ஓවර් එපිසෝඩ් එකක් විදියට. ඉතින් ඒ කියන්නේ මේකේ ඔයාලා කැමති හැම ලෙජන්ඩ් කෙනෙක් වගේම බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඒ වගේම ඇත්තටම මේ එපිසෝඩ් එක එන්නේ සුපර්ගර්ල් සීසන් 5 එකේ 9 වෙනි එපිසෝඩ් එක විදියට. ඒ වුණාට ෆ්ලෑෂ් සීසන් 6 එකේ 9 වෙනි එපිසෝඩ් එකට සම්බන්ධ නිසා මේ එපිසෝඩ් එකත් රිවිව් කරන්න තීරණය කරා. හරි ඉතින් වීඩියෝට යන්න කලින් අපි මතක් කරගෙන ඉමු කලින් එපිසෝඩ් එකේ මොකද වුනේ කියලා. ඉතින් ඔයාලට මතක ඇති බ්ලඩ් වර්ක් එහෙම නැත්නම් රැම්සි රෝසෝ අපේ බැරිවත් කොමරියාගේ පැත්තට අරගන්නවා සහ ඒ වුණාට කොමරිය අපේ ෆ්ලෑෂ් ටීම් එකේ උදව්වෙන් අපේ බැරිට රැම්සි රෝසෝව පරද්දලා දාන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඉතින් ඊට පස්සේ එන්න තියෙන ක්‍රයිසිස් එක එනකන් හැමෝම බලාගෙන ඉන්න අතරේ ඊට පහුවෙනි දවසේ මධ්‍යම රාත්‍රිය එහෙම නැත්නම් ක්‍රයිසිස් එක එන්න තියෙන දවස උදා වෙනවත් එක්කම බැරිලා දකිනවා නගරයේ අහස රතු පාට වලාකුළු වලින් පිරලා යනවා. ඒ කියන්නේ ක්‍රයිසිස් එක පටන් ගන්නවා. ඒ වගේම එපිසෝඩ් එක අවසානයේම අපි දැක්කා ක්‍රයිසිස් එක පටන් ගන්න විනාඩි 10කට කලින් නෑෂ් වේල්ස් එයා මොයට හැංගිලා ඉන්නවා කියලා හිතන් ඉන්න. පුමග ඇතුළට ගිහිල්ලා එතන තියෙන දොරටුව විවෘත කරනවා සහ ඒත් එක්කම විශාල ආලෝකයක් නිකුත් වෙලා නෑෂ් වේල්ස්වත් ඒ ආලෝකය ඇතුළට ඇදිලා යනවා. ඉතින් අද කතාව එතෙන් සිට. ඉතින් මේ හැම දෙයක්ම ආරම්භයේ තිබුණේ එකම එක අඳුරු අනන්තයක් විතරයි. ඉතින් මේ අනන්තයේ අවසානයේ තමන්ගේ විමුක්තිය හොයාගත්තා. ඒ වගේම අඳුර මැකිලා ගියා සහ එහි ජීවය හටගන්න පටන් ගත්තා. ඉතින් ඊට පස්සේ මේ ජීවය හිතා ගන්නත් බැරි තරම් ප්‍රමාණයකින් එහෙම නැත්නම් අනන්ත ප්‍රමාණයකින් කාලය සහ අවකාශය පුරා පැතිරලා ගියා. ඊට පස්සේ ජනාවාස බිහි වුණා, විනාශ වුණා, ආයෙමත් බිහි වුණා. අවසානට වීරයන්ගේ යුගය උදා වුණා. ඒ වගේම හැම වීරයෙක්ම අවශ්‍ය වෙලාවෙදිම එකතු වුණා. මොකද දැන් සම්පූර්ණ මල්ටිවර්ස් එකම තියෙන්නේ මේ වෙනකම් මුහුණ දුන්න ලොකුම අනතුරේ. ඒත් ඒ හැම දෙයකටම සූදානම් වෙන්න තිබුණ කාලය දැන් අවසන්. මොකද දැන් ක්‍රයිසිස් එක පටන් අරගෙනයි තියෙන්නේ. හරි ඉතින් මේ එපිසෝඩ් එක පටන් ගන්නෙම 38 වෙනි පෘථිවිය. එහෙම නැත්නම් සුපර්ගර්ල්ගේ පෘථිවියේ දැන් මේ ලෝකෙ ඉවරයි. මේ ලෝකේ අවසානය වෙලා තියෙන්නේ කියලා කෑ ගහන ගමන් ඉන්න මිනිස්සෙක් දිහාට එන මකරෙක් වගේ සතෙක්ගෙන් එයාව බේරගන්න සුපර්ගර්ල් පෙන්නන දර්ශනයකින්. ඉතින් පේන විදිහට ඉලානා කියන සුපර්ගර්ල්ගේ යාළුවගේ සුරතල් සතා තමයි මේ ඉන්නේ. ඉතින් ක්‍රයිසිස් එක හින්දා නගරේ ඉන්න ගොඩක් සත්තුන්ට මේ වගේ වෙලා තියෙනවා. ඒ කියන්නේ ගොඩක් සත්තු ගොඩක්ම කලබල වෙලා තියෙනවා. ඉතින් සුපර්ගර්ල්ගේ ටීම් එකේ ඉන්න කෙනෙක් කියන විදිහට නම් මේ ඇන්ටිමැටර් වේව් එකකින් පැය 5ක් වගේ කාලයක් ඇතුළත මුළු මල්ටිවර්ස් එකම එහෙමත් නැත්නම් සම්පූර්ණ යථාර්ථයම විනාශ කරලා දාන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ ආගෝ සිටි එකේ ඉන්න සුපර්මෑන් සහ එයාගේ පවුලේ අය. ඉතින් මේ වෙලාවේ මෙයාලට කාර් එකෙන් මැසේජ් එකක් එන නිසා මෙයාලා ඉක්මනටම සුපර්මෑන්ගේ බබාව ස්පේස්ෂිප් එක නංගලා එයාලගේ ලෝකයෙන් එළියට යවනවා. ඉතින් ඒත් එක්කම කාර දකිනවා සුපර්මෑන්ගේ ලෝකය ඇන්ටිමැටර් වේව් එකට අහු වෙලා සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ Earth 1 එකේ ලියාන් නිව් වල ඉන්න ග්‍රීන් ඇරෝ සහ එයාගේ දුව. ඉතින් ඇත්තටම මම ලියාන් නිව් වලට ආවේ නැත්තම් මට ග්‍රීන් ඇරෝ ගැන කියන්න කිසිම කතාවක් නැති වෙනවා සහ මම මේ විදියට මගේ දුව දිහා බලන් ඉන්නේකුත් නෑ කියලා ඇරෝ මේ වෙලාවේ එයාගේ දුව මියාට කියනවා. ඉතින් මේ අතරේ අහසේ තියෙන වලාකුළු රතු පාට වෙන්න පටන් ගන්නවා. ඒ වගේම මෙතනට එන ලයිලා ඇරෝට කියනවා ක්‍රයිසිස් එක දැන් පටන් අරගෙන තියෙන්නේ කියලා. ඉතින් ඊළඟට අපිට පෙන්නන්න සෙන්ට්‍රල් සිටි එකේ ඉන්න අපේ බැරි කොල්ලව. ඉතින් පේන විදියට මේ රතු පාට අහසත් එක්ක මෙයාට හරියට සිග්නල්වත් නෑ වගේ. ඉතින් මේ වෙලාවේ මෙතනට ලයිලා එනවා සහ ලයිලා බැරිට කියනවා මම තමයි දැන් මොනිටර්ගේ පණිවිඩකරු. ඒ වගේම එයා මාව වෙව්වේ ඔයාව එක්කන් ඉන්න කියලා. ඉතින් ඒත් එක්කම අපේ බැරි කොල්ල කියනවා මම සූදානම් කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ ගෝතම් සිටි එකේ ඉන්න බැට් වුමන්ව. ඉතින් මෙයා මේ වෙලාවේ හොරු වගේක් සටන් කරන ගමන් ඉද්දි මෙතනට එන ලයිලා කියනවා මුළු මල්ටිවර්ස් එකම දැන් අනතුරේ තියෙන්නේ. ඒ නිසා අපිට වාගේ උදව් ඕන කියලා. ඉතින් මේ වෙලාවේ බැට්වුමන් කියනවා හරි මට මේ වැඩේ ඉවර කරන්න විනාඩියක් දෙන්න කියලා. ඒත් ඉතින් ලයිලා කියනවා ඔයාට මට විනාඩියක්වත් දෙන්න විදියක් නෑ කියලා. ඉතින් ඊට පස්සේ ලයිලා එන්නේ ස්ටාර් සිටි එකේ පාටි එක ඉන්න සේරව සහ ඇටම්වත් එක්කගෙන යන්න. ඉතින් ඊට පස්සේ ලයිලා මේ ලෙජන්ඩ්ස්ලා ඔක්කොම එක්කගෙන අපේ සුපර්ගර්ල් ඉන්න 38 වෙනි පෘථිවියට යනවා. ඉතින් මේ වෙලාවේ කාර දැනගන්නවා සුපර්මෑන් කොහොම හරි බේරුණා ආගෝ සිටි එකේ හිටපු එයාගේ අම්මට මැරෙන්න වුණා කියලා. ඒත් ඉතින් මේ වෙලාවේ කේට් කේන් එහෙමත් නැත්නම් බැට් වුමන් නම් ගොඩක්ම කලබල වෙලා ඉන්නවා සහ සුපර්ගර්ල් කියනවා කලබල වෙන්න එපා. අපි හැමෝම ඉන්නේ එක පැත්තේ කියලා.
ඒතින් මේ වෙලාවේ බැට්මන් කිව්වත් මට මේ කවුරුත් විශ්වාස නැහැ කියලා සුපර්ගර්ල් කියනවා. කමන්නේ ඔයාට මාව විශ්වාසයිනේ කියලා. ඉතින් ඊට පස්සේ අපේ සුපිරිවීරයන්ට ලයිලා පැහැදිලි කරනවා මොයිටගේ උපදෙස් අනුව තමයි එයා මෙයාලා මෙතනට එක්කගෙන ආවේ කියලා. ඒ වගේම මේ ඇන්ටිමැටර් වේව් එක මෙයාලා මේ යුනිවර්ස් එකේදී නවත්ත ගත්තේ නැත්නම් මේ යුනිවර්ස් එකත් විනාශ වෙලා මේ ඇන්ටිමැටර් වේව් එක අනිත් යුනිවර්ස් එකටත් යන්න පුළුවන් කියලා. ඉතින් ඒ විදිහට අපි හැමෝම දන්න සම්පූර්ණ යථාර්ථයම විනාශ වෙන්න පුළුවන් කියලා. ඉතින් මේ අතරේ එකපාරටම භූමිකම්පාවක් වගේ දෙයක් ඇති වෙලා ලෙජන්ස්ලා ඉන්න බිල්ඩින් එකට එහා පැත්තේ එක ටවර් එකක් මතුවෙන්න පටන් ගන්නවා. ඒත් ඉතින් අනිත් ලෙජන්ස්ලවත් එක්කගෙන මෙතනට එන ලයිලා කියනවා ඒකෙන් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ ටවර් එකෙන් අපිට ඇන්ටිමැටර් වේව් එකෙන් මේ පෘථිවිය తాවකාලිකව ආරක්ෂා කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේ අතරේ සුපර්ගර්ල් ගිහිල්ලා තියෙනවා එයාලගේ ප්‍රෙසිඩන්ට් එක්ක කතා කරලා මේ පෘථිවියේ ඉන්න මිනිස්සුන්ව කොහොම හරි ස්පේස් ෂිප්ස් හරහා ආරක්ෂිත ස්ථානයකට අරගෙන යන්න. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ මිනිස්සුන් කොහොම හරි ආරක්ෂිත ස්ථානට අරගෙන යන්න පුළුවන් විදියක් ගැන කතා කරමින් ඉන්න ජෝන් සහ ඇලෙක්ස්. ඉතින් මේ වෙලාවේ මෙයාලට මතක් වෙනවා කොහොම හරි ලොකු පෝටල් එකක් ඕපන් කරලා මේ මිනිස්සු හැමෝම එකපාර ඒ වගේම ඉක්මනට මේ පෘථිවියෙන් ආරක්ෂිත තැනකට අරන් යන්න පුළුවන් කියලා. ඒ වගේම මෙයාලට ලීන කියන කෙනාගෙන් උදව් ගන්න වෙනවත් කියලා ජෝන් මේ වෙලාවේ කියනවා. ඉතින් ඇලෙක්ස් මේ වැඩේට මුලින්ම අකමැති වුණත් වෙන කරන්න දෙයක් නැති නිසා ලීනගෙන් මේ වැඩේට උදව් ගන්න තීරණය කරනවා. ඉතින් මේ අතරේ ඔලිවර් එයාගේ දුවට එහෙම නැත්නම් මියාට එයාගේ ඇර වැඳුමක් දීලා කියනවා මම හිතන්නේ මේකට දැන් සුදුසුයි කියලා. ඉතින් මේකත් ඇඳගෙන ඉක්මනටම ලෑස්ති වෙන්න කියලා. ඉතින් ඊට පස්සේ ඇරෝ වෙනවා බැරිව හම්බෙන්න. ඉතින් මේ වෙලාවේ ඇරෝ දැනගන්නවා ෆ්ලෑෂ්ට අනිවාර්යෙන්ම මේ ක්‍රයිසිස් එකේදී මැරෙන්න වෙනවා කියලා. ඉතින් මේක අහලා හොඳටම තරහ යන ඔලිවර් හයියෙන් කෑ ගහනවා අපි මේ දැම්ම කතා කරන්න ඕන කියලා. ඉතින් ඒත් එක්කම ඔලිවර්ව මොයිට ඉන්න තැනට යනවා සහ ඔලිවර් මේ වෙලාවේ මොයිටට කියනවා ඔයා මාත් එක්ක දැන්වත් සෙල්ලම් කරන එක නවත්තන්න කියලා. ඒ වගේම අපේ එකඟතාවයත් ඔයාට මතක ඇති. ඉතින් ඔලිවර් එකඟ වෙලා තියෙනවා එයා මැරෙනවා සහ ඒ වෙනුවට බැරිසා කාරගේ ජීවිත බේර ගන්න ඕන කියලා. ඉතින් ඔයාලට මතක ඇති කලින් මොයිට ආපු වෙලාවේ ඇරෝ බැරිසා කාරව බේරගන්න මේ දේම කරා. ඒත් මේ වෙලාවේ මොයිට ඔලිවට පැහැදිලි කරනවා අපි හැමෝම මේ වෙලාවේ ඉන්නේ අපි හිතාගන්නත් බැරි විදිහේ ලොකුම ලොකු අනතුරක් කියලා. ඉතින් මේ අතරේ අපිට හැමත් පෙන්නන්නේ ලීනා කියන කෙනාව හම්බෙන්නේ නැ ඇලෙක්ස්ව. ඉතින් පේන විදිහට ඇලෙක්සා ලීනා අතර මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා වගේ. ඒත් ඉතින් මේ වෙලාවේ ලීනා කියනවා අපි අතර මොන දෙයක් තිබුණත් මේ දේ මිනිස්සු වෙනුවෙන් නම් ඒ වගේම මිනිස්සුන්ව බේරගන්න මම ඒ දෙයට අනිවාර්යෙන්ම උදව් කරනවා කියලා. ඉතින් ඊළඟට අපිට පෙන්නන්නේ අර ටවර් එක ළඟට එන අපේ සුපිරි වීරයෝ ටික. ඉතින් මේ වෙලාවේ සුපර්මෑන්, සුපර්ගර්ල් සහ අපේ ෆ්ලෑෂ් මිනිස්සුන්ට උදව් කරන්න අතරේ ඔලිවර් ඇතුළු අනිත් කට්ටිය මේ ටවර් එක ඇතුළට යන්න තීරණය කරනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ 2046 ස්ටාර් සිටි එකට ආපු සේරා, බ්‍රේනි සහ සුපර්මෑන්ගේ වයිෆ්. ඉතින් බ්‍රේනි හොයාගෙන තියෙනවා සුපර්මෑන්ගේ බබාව එවපු ස්පේස් ෂිප් එක ගිහිලා තියෙන්නේ 2046 ස්ටාර් සිටි එකට කියලා. ඉතින් මේ වෙලාවේ එකපාරට මෙතනට ඔලි වෙනවා සහ මේ තුන්දෙනාට පහර දෙන්නත් පටන් ගන්නවා. ඒ වගේම මේ වෙලාවේ බබේ කන්න සද්දයක් ඇහෙන නිසා සේරේ යනවා ඒ මොකද්ද කියලා බලන්න. සහ මේ වෙලාවේ ඔලිවර් එක සටන් කරමින් ඉන්න සේරා ඔලිවර් ගීතලයකින් එයාට අයින නිසා ඔලිවර් ආයමත් PV100ට එනවා. ඔව් ඉතින් පේන විදිහට ඔලිවර් ගොඩ කාලයක් මේ තනියම තමයි ඉඳලා තියෙන්නේ. ඒ වගේම ඒ නිසා මෙයාට ටිකක් සමහර දේවල් මතක නෑ වගේ. ඒත් කොහොම හරි අවසානට සේරා එයාගේ බබාව හොයාගන්නවා සහ එයාගේ බබාව මෙච්චර වෙලාවක් ආරක්ෂා කරපු එකට ඔලිවර්ට ස්තුති කරනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ අර ටවර් එක ඇතුළට ගිහපු ඔලිවර් ඇතුළු අනිත් කට්ටිය. ඒ ඉතින් මේ වෙලාවේ කවුරුත් නොහිතපු විදිහට කළු පාට රාක්ෂය වගේක් එනවා. ඒත් ඉතින් මේ හතර දෙනා මේ රාක්ෂයන්ට කොහොම හරි පාර දෙනවා සහ ඇටම් බැට්මන්ගේ බූමරංගයත් අප්ග්‍රේඩ් කරලා දෙනවා. ඒ වගේම ඔලිවර්ගේ දුවත් ඔලිවර් වගේම ගොඩක්ම දක්ෂයි. ඉතින් ඒ වගේම මේ වෙද්දි ලීනා අර පෝටල් එකක් නිර්මාණය කළා සහ ස්පේස් ෂිප්ස් මගින් මේ පෘථිවියේ මිනිස්සුන් ආරක්ෂිත ස්ථානයකට අරන් යන ගමන් තමයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට ආමත් පෙන්නන්නේ 2046 ඉන්න ඔලිවර්ත් එක්ක කතා කරන සේරාව. ඉතින් පේන විදිහට මේ ටයිම් ලයින් එකේදී මොකක් හරි හේතුවක් නිසා ඔලිවර්ට එයාගේ වයිෆ් නැති වෙනවා සහ මෙයා ගැන ගොඩක්ම පසුතැවෙමින් තමයි ඉන්නේ. ඉතින් මේ වෙලාවේ සේරා කියනවා මම හරියටම දන්නේ මේ පෘථිවියේ ඔයාගේ වයිෆ් මොන වගේද කියලා. ඒ වුණාට මම දන්නවා ඔයා මොන දේ කරත් ඒ හැම දෙයක්ම කරන්නේ සුපිරි වීරයෙක්. ඒ වගේම සැමියෙක් සහ තාත්තා කෙනෙක් වගේ හිතලා කියලා. ඒ වගේම මේ දෙත් මතක තියාගන්න.
හැම පෘථිවියකදීම ඔයා හොඳ මිනිසෙක් කියලා. ඉතින් එහෙම කියලා මේ තුන් දෙනා මේ ඔලිවට සමු දෙනවා. ඉතින් ඊට පස්සේ අපිට ආයමත් පෙන්නන්නේ සෙවනල් රාක්ෂයත් එක්ක සටන් කරමින් ඉන්න අපේ සුපිරි වීරයෝ ටික. ඉතින් මේ වෙලාවේ මෙතනට බැරි කාර සහ සුපර්මෑනුත් ඇවිල්ලා. ඒත් එකපාරටම ඇන්ටිමැටර් වේව් එක මේ පෘථිවියට ගොඩක්ම ලං වෙනවා සහ තාමත් සම්පූර්ණයෙන් මේ පෘථිවියේ ඉන්න මිනිස්සු ආරක්ෂිත ස්ථානයකට අරන් ගිහපු නැති නිසා අපේ සුපර්මෑන් සහ සුපර්ගර්ල් ගිහිල්ලා මේ ටවර් එකේ තියෙන සෝලර් පැනල් වගේක් බලගන්නවන්න පටන් ගන්නවා. මොකද ඒකෙන් තව ටික වෙලාවක් හරි මේ ටවර් එකේ බලය පවත්වා ගන්න පුළුවන් නිසා. ඉතින් මේ වෙලාවේ මේ වැඩේ කොහොම හරි හරියනවා සහ ඇටම් කියනවා අපිට තවත් ඉතුරුලා තියෙන්නේ විනාඩි 14ක් වගේ පොඩි කාලයක් විතරයි කියලා. ඉතින් ඒත් එක්කම ඔලිවර් කියනවා ඒ කියන්නේ අපි මේ පෘථිවියේ ඉන්න හැම මිනිස්සයාම ආරක්ෂිත ස්ථානයකට පිට වෙලා යනකම් මේ සෙවනල් රාක්ෂයන්ව නවත්තන්න ඕන කියලා. ඉතින් ඊට පස්සේ අපේ සුපිරි වීරයෝ ටික මේ සෙවනල් රාක්ෂයන්ට පහර දෙන්න පටන් ගන්නවා. ඉතින් එකපාර මෙතනට එන මොයිට අපි සටන පෙරදුනා. ඒ වුණාට අපිට සටන දිනන්න අවශ්‍ය වෙන සම්පත් ටික අපි ආරක්ෂා කරගන්න ඕන කියලා මෙතනින් සුපිරි වීරයෝ එක ගානේ මෙතනින් වෙනත් තැනකට යවන්න පටන් ගන්නවා. ඉතින් ඊට පස්සේ අවසානටම මානෝ ඔලිවර්ට කියනවා ඔලිවර් දැන් වෙලාව හරි කියලා. ඒත් ඉතින් ඔලිවර් අහනවා මේ පෘථිවියේ ඉන්න හැම මිනිසෙක්ම ආරක්ෂිත ස්ථානයකට ගියාද කියලා. ඉතින් මානෝ කියනවා තාම නෑ. ඒ වුණාට අපි මෙතනින් ඉක්මනටම යන්න ඕන කියලා. ඉතින් ඒත් එක්කම ඔලිවර් කියනවා එහෙනම් මේක නෙවෙයි වෙලාව කියලා. නෝව් එයාවත් යවන්න කලින් නෝවටත් පහර දීලා ආයෙමත් මිනිස්සු වෙනුවෙන් සටන් කරන්න පටන් ගන්නවා. ඒත් ඉතින් මේ සෙවනල් රාක්ෂයන්ගේ පිරිස වැඩි වෙන නිසා අපේ ඔලිවර් ගාව තියෙන ඊතල ඉවර වුණත් එයා අවසාන හුස්ම දක්වා මිනිස්සුම බේරගන්න සටන් කරනවා කියලා ආයුධ නැතුවම මේ රාක්ෂයන්ට පහර දෙන්න පටන් ගන්නවා. ඉතින් මේ අතරේ අවසාන ස්පේස් ෂිප් එකත් මේ පෘථිවියෙන් පිටත් වෙනවා. ඉතින් ඊට පස්සේ එපිසෝඩ් එක අවසානටම මානෝ කොහොම හරි අපේ ඔලිවර්ත් එක්කගෙන අපේ අනිත් වීරයෝ වෙන තැනට එනවා. ඒත් ඉතින් මේ වෙලාවේ ඔලිවර්ට නම් ගොඩක්ම අමාරුයි. මානෝ කියනවා මගේ ගණනය කිරීම වලට අනුව ඔලිවර්ගේ උතුම් කැපකිරීම නිසා මිනිස්සු බිලියනයක් විතර තමන්ගේ ජීවිත බේරගත්තා කියලා. ඉතින් ඒත් එක්කම මේ වෙලාවේ මෙතනට නෑෂ් එනවා. ඒත් නෑෂ් කියනවා මං තවදුරටත් නෑෂ් නෙවෙයි. මගේ නම තමයි පරායා කියලා. ඉතින් ඔව් අර වෙලාවේ නෑෂ්ගේ අත්වැරදීමක් නිසා තමයි ඇන්ටිමොයිඩව නිදහස් වෙලා තියෙන්නේ. ඉතින් ආයෙ කරපු වැරද්දට දඬුවමක් වශයෙන් පරායා විදිහට නෑෂ් වේල්ස්ට දඬුවම් විඳින්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ වෙලාවේ මිනිස්සු බිලියන ගාණක් වෙනුවෙන් තමන්ගේ ජීවිතය කැප කරපු ඔලිවර් බැරිසා කාරට කියනවා මට විශ්වාසයි ඔයාලා දෙනට අනිවාර්යෙන්ම අපි හැමෝම ආරක්ෂා කරන්න පුළුවන් කියලා. ඉතින් ඒ වගේම ඔලිවර් කියනවා මියාට මම ඔයාට ගොඩක්ම ආදරේ කියලා. ඉතින් ඔන්න ඔය විදිහට හැමෝම හොඳටම අඬවලා අපේ වීරය ඔලිවර් එහෙමත් නැත්නම් ග්‍රීන් ඇරෝ එයාගේ අවසන් හුස්ම හෙලනවා. ඉතින් මේ වෙලාවේ මානෝ කියනවා මේ විදිහට නෙවෙයි මම මේ හැම දෙයකම අවසානයේ දැක්කේ කියලා. ඒ වගේම පරායත් කියනවා මේ හැම දෙයක්ම වෙන්නේ හිතුවටත් වැඩිය වෙනස් විදිහකට. ඒ වුණාට එක දෙයක් නම් අනිවාර්යෙන්ම විශ්වාසයි. ඒ මේ හැම දෙයක්ම සහ ඉස්සරහට ඇති වෙන තියෙන හැම දෙයක්ම අනිවාර්යෙන්ම විනාශ වෙලා යනවා කියන එක. ඉතින් ඔන්න ඔය විදිහට අපේ වීරයා ඔලිවර්ගේ සමුගැනීමත් එක්ක Crisis on Infinite Earths පළවෙනි එපිසෝඩ් එක ඉවර වෙනවා. ඒ වගේම මේක පාර්ට් 2 එක ඕන අයත් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාගෙන යමු. හරියනම් අපි ආයෙමත් ඉක්මනටම ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බ වෙමු.